වේගේ අපි මේ මාධ්‍ය සාකච්ඡාව විශේෂයෙන්ම තියන්නේ රායි සහෝදරී කිව්ව විදියට අපේ කාන්තා දිනය ගැන යම් පණිවිඩයක් ඔබ සියලු දෙනාටම දෙන්න. ඇත්තටම මේ අවුරුද්දේ 2024 කාන්තා දිනය කියන්නේ සුවිශේෂී එකක්. ඓතිහාසික දිනයක් බවට ලංකාව තුල පත් වෙනවා කියන එක ගැන කිසිම සැකයක් නැහැ. කාන්තා දිනේ ඉතිහාසය ගත්තම ඒක අරගල කරපු සටන් වදින සහ ඔවුන් තමන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් අරගල කරපු ගැහැණුන් සිහි කරන දිනයක්. ඒක අපි සියලු දෙනාම දන්නවා. විශේෂයෙන්ම වැඩ කරන කාන්තාව කියන්නේ සියලුම කාන්තාවන් වැඩ කරන කාන්තාවන්. ඒ සියලුම කාන්තාවන්ගේ දිනය, ඒ සියලුම කාන්තාවන්ගේ අරගලය අපි ඉතිහාසය පුරාම ඒක අපි අනුස්මරණය කරන සහ අද ගැහැණියගේ ඒ අද දින උත් ඒ අරගලයේ ඉන්න ගැහැණියව මතක් කරන අනුස්මරණය කරන දිනයක්. ඉතින් ඒ නිසා අද මේ මාර්තු 8 සුවිශේෂී වෙන්නේ ලංකාවේ මේ පහුගිය කාලය තුල ඇති වෙලා තියෙන පිබිදීමත් එක්ක. අපි දැක්ක ගැහැණුන් දේශපාලනිකව අපේ ඉතිහාසයේ පළවෙනි වතාවට සංවිධානාත්මකව දේශපාලනිකව බලගන්වෙමින් දේශපාලනිකව සංවිධානය වෙමින් තමන්ගේ දේශපාලන අනාගතය පිළිබඳ තීන්දුව තීරණ ගැනීමේ බලය තමන්ගේ අතට අරගනිමින් ඉදිරියට එන ප්‍රවණතාවයක් වර්ධනයක් අපි මේ පහුගිය මාස කීපය තුල දැක්කා. මාතරින් අපි ජාතික ජනබලවේගය හැටියට ආරම්භ කරපු ගැහැණු අපි එක මිටට කියන සමුළුව තුල අපි දැක්කේ අන්න ඒ ප්‍රවණතාවයේ ඒකේ ආරම්භය. අපි ඒක කරන්න අපිට හේතු ගණනාවක් තිබ්බා. අපි දන්නවා අපි අවුරුදු ගණනාවක් තිස්සේ මේ රටේ ගැහැණුන් දරන්න සිද්ධ වෙච්ච පීඩනය, ඔවුන්ගේ නිදහස, ඔවුන්ගේ සතුට මේ සියල්ලම අහිමි වෙච්ච ඒ දේශපාලන සංස්කෘතියත් ඒ දේශපාලන ආර්ථික ක්‍රමවේදයත් අපි හොඳින් අධ්‍යයනය කරලා ඒක පිළිබඳ අපි විටින් විට මැදිහත් වෙලා අපි තීරණයක් ගත්තේ තව දුරටත් මේක අපි ඉවසිය යුතු නැහැ. අපි මේක වෙනස් කරන්න ගැහැණුන් හැටියට සංවිධානාත්මකව මැදිහත් විය යුතුයි කියලා. ඒ ආරම්භ කරපු ඒ වැඩපිළිවෙලට ලාංකික ස්ත්‍රිය, ලාංකික ගැහැණිය පුදුම විදියට අපිට ප්‍රතිචාරයක් දැක්වුවේ. ඒකෙන් අපිට තේරුනේ අපේ රටේ ගැහැණුන් මේ අවස්ථාව එනකන් පුන බලා සිටපු බව. කියන්නේ තමන්ට ගෞරවාන්විතව තමන්ගේ අභිමානය රැකගෙන ශක්තිමත්ව තමන් වෙනුවෙන් සහ ගැහැණුන් හැටියට සාමූහිකව පෙනී ඉන්න, දේශපාලනිකව පෙනී ඉන්න, දේශපාලනිකව මැදිහත් වෙන්න අවස්ථාවක්, වේදිකාවක් එනකන් බලාගෙන හිටියා කියන එක අපිට හොඳටම තේරුණා. ඒ අවස්ථාව උදා වුණ ගමම්ම අපේ රටේ ගැහැණුන් ඒ සමග එකතු වුණු ඒ වේගය සහ ඒ උනන්දුව සහ ඒ ගැම්ම තුලින් මම හිතන්නේ අපි සියලු දෙනාටම තේරුම් ගියේ මේ අවස්ථාව එන්න තිබ්බේ මීට වඩා ගොඩක් කලින්. නමුත් එහෙම එක සිද්ධ වුණේ නැහැ. නමුත් අපි සතුටු වෙනවා ජාතික ජනබලවේගය හැටියට, මාලිමාව හැටියට අපිට ඒකට නායකත්වය දීලා ඒ ගැහැණුන් අතර තිබ්බ ඒ දේශපාලන හැකියාවටත්, ඒ දේශපාලන උවමනාවටත්, නායකත්වයටත් වේදිකාවක් මාලිමාව තුළ අපිට නිර්මාණය කරගන්න පුළුවන් වීම ගැන අපි හිතාමත්ම සන්තෝෂ වෙනවා. ඉතින් ඒ නිසා අපි හිතන්නේ මේ පාර මාර්තු 8 ජාත්‍යන්තර කාන්තා දිනය කියන එක අපිට සුවිශේෂී. අද ඒ වෙනකොට ඒ කියන්නේ මාර්තු 8 වෙනිදා ජාත්‍යන්තර කාන්තා දිනය සමරන ශ්‍රී ලාංකික ගැහැණිය අද ඉදිරිපත් වෙන්නේ දේශපාලනික තමාගේ භූමිකාවත් තමාගේ නායකත්වයේ හැකියාව ගැන හොඳ අවබෝධයකින් සවිඥානිකව සහ තමන්ගේ අනාගතය පිළිබඳ තමන්ගේ අනාගතයේ ඒක තීරණය කිරීම සහ ඒ ඉතිහාසය වෙනස් කිරීමේ බලය තමන්ගේ අතට අරගෙන. ඉතින් ඒ නිසා අපිට විශ්වාසයි මේ මාර්තු 8 ලංකාවේ ඓතිහාසිකගත කාන්තා දිනයක් වෙන බව අපිට නොඅනුමානයි. අපි දන්නවා ලංකාවේ කාන්තා දිනය පිළිබඳ හොඳ අතීතයක් නෙවෙයි තියෙන්නේ, හොඳ ඉතිහාසයක් නෙවෙයි තියෙන්නේ. 80 ගණන් වල UNP ආණ්ඩුව තමයි
කාන්තා දින තහනම් කරේ කාන්තා දිනවලට සංවිධානය වෙච්ච ගැහැණුන්ට ප්‍රහාර එල්ල කරේ අත්අඩංගුවට ගත්තේ එවැනි යුගයක් පසු කරමින් ඊට පස්සේ ඒක නිකන් ඒක අර වාණිජ්‍යකරණය බවට පත් කළා ඒ කාන්තා දිනේ ඇත්ත අර්ථය විකෘති කරපු ඉතිහාසයක් අපිට තියෙනවා. අපි සතුටු වෙනවා 2024 නැවත වතාවක් ජාත්‍යන්තර කාන්තා දිනේ අර්ථවත් විදියට අපිට සංවිධානය වෙන්න පුළුවන් වීම ගැන අපි බෙහෙවින්ම සන්තෝෂ වෙනවා. ඒ වගේම මේක ජාත්‍යන්තර කාන්තා දිනය. ජාත්‍යන්තර කාන්තා දිනේ සුවිශේෂී දෙයක් තමයි අපි ලෝකේ පුරා ඉන්න ගැහැණුන්ව අපි මතක් කරන සමරන දිනය. ඉතින් ඒ නිසා අපි ලාංකික ගැහැණිය ගැන විතරක් නෙවෙයි කතා කරන්නේ. ලාංකීය අපේ සහෝදරත්වය, අපේ බැඳීම, අපේ සාමූහිකත්වය ලෝකේ වටා ඉන්න ගැහැණුන් එක්ක අපි එකට හිට ගන්න දිනය. ඉතින් එවැනි දිනයක් තුල අපි අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕනේ මේ වෙලාවේ ගාසා තීරයේ පැලස්තීනයේ සිද්ධ වෙන ඒ අමානුෂික ක්‍රියාවලිය නිසා ඒ අතිශයින්ම ක්‍රූර විදියට පීඩාවට පත්වෙන ඒ දහස් ගණන් ගැහැණුන් ඒ දහස් ගණන් දරුවන් මේ වෙනකොට දරුවන් දහස් ගණනකින් මිය ගිහිල්ලා තියෙනවා ගැහැණුන් මිය ගිහිල්ලා තියෙනවා ඔවුන්ගේ එදිනෙදා ජීවිත හිතා ගන්න බැරි විදියට අමානුෂික විදියට ඔවුන්ට ප්‍රහාර එල්ල වෙමින් යනවා තමන්ගේ මූලික අයිතිවාසිකම් උල්ලංඝනය වෙමින් තියෙන අවස්ථාවක ඒක වෙනස් කිරීමට ඒක නවත්තන්න ඒ සිද්ධ වෙන ඒ ක්‍රූරත්වය නවත්තන්න බලය තියෙන රටවල් රාජ්‍යයන් ආණ්ඩු නිහඬව ඉන්න මොහොතක අපි ඔවුන්වත් මතක් කරනවා ඔවුන්ගේ අයිතීන් වෙනුවෙනුත් අපි පෙනී ඉන්නවා අපි දන්නවා යුද්ධ කියන දේවල් මොන අවස්ථාවකවත් අපිට විශේෂයෙන්ම ගැහැණුන්ට සහ දරුවන්ට අතිශයින්ම පීඩාවට පත් කරන දේවල් යුද්ධ කියන්නේ ක්‍රූර දේවල් යුද්ධ කියන්නේ මානව සතා තුළ තියෙන නරකම දේවල් එළියට එන මොහොතක් ඒක අපි නැවත මේ ලෝක ඉතිහාසය තුල දැකලා තියෙනවා අපේ රට තුලත් අපි ඒක අත්විඳලා තියෙනවා ගැහැණුන් හැටියට අපි සෑම විටකම ඉදිරිපත් වෙලා තියෙන්නේ පෙනී ඉඳලා තියෙන්නේ ඒ සාමකාමී ලෝකයක් වෙනුවෙන් යුද්ධ නැති ලෝකයක් වෙනුවෙන් ඒ නිසාමත් අපි මේ අවස්ථාවේ අපේ පලස්තීනයේ ඉන්න ගාසා තීරයේ විශේෂයෙන්ම ගාසා තීරයේ ඉන්න අපේ සහෝදරියන් අපි මතක් කරනවා සහ ඔවුන්ට මේ වෙන හානිය අවම කරන්න මැදිහත් වෙන්න වහාම මැදිහත් වෙන්න කියලා ජාත්‍යන්තර ප්‍රජාවෙන් අපි ඉල්ලා සිටිනවා. I'll say a few words in English. This year, 2024, International Women's Day, we feel will be a unique and historical day for Sri Lanka. Unlike in other years, Sri Lankan women today are highly mobilized, politically active, politically aware, and we are very confident that this year when we celebrate International Women's Day, we will be celebrating it in its true meaning as a celebration and a remembrance of the historical struggles that women have been part of globally, historically, in order to secure our rights, in order to secure our futures. International Women's Day doesn't have a very good history in Sri Lanka. In the 1980s, the then government, the UNP, of which this current president Ranil Wickremesinghe was also a part, banned Women's Day events and turned the police on women who defied that ban and held Women's Day events. We know the way that the then government and successive governments have treated women, have used violence against women, and have denied women of some of their basic rights. But today, what we are celebrating today and what we intend to celebrate on the 8th of March is a huge increase and a huge awareness among women about the need to be organized, about the need to be politically mobilized. And we see that as an extremely positive trend, as an extremely positive shift in the way Sri Lankan women are beginning to think about politics and about their own role in politics.
So we look forward to this year's Women's Day. We are convinced that all over the country, International Women's Day will be commemorated in its most meaningful manner. At the same time, International Women's Day is also about international sisterhood, international links between women's movements and within the feminist movement. And we cannot let this day pass without thinking about what is going on in Gaza, in the Gaza-Palestine conflict, and what our sisters in that part of the world are undergoing and are suffering at this moment. We call upon the international community to intervene immediately to end this unnecessary and cruel suffering that has been inflicted on people in Palestine, particularly in Gaza, particularly the suffering that is being borne by women and children. We see this, the non-responsiveness of governments and countries who have the power to intervene to stop this, stop the massacres, to stop the suffering. Their reluctance to do so is completely unacceptable. And we call upon all parties to immediately call for a ceasefire to end the humanitarian suffering that is taking place there. And we do that especially on behalf, we make that request, we stand for that, especially in relation to the women and children who are undergoing immense, untold suffering at this point in time. Thank you very much. You're watching the Lifetraveler channel.